ආයිබෝන් අද පොඩ්ඩක් කැමති විදිහ අලුත් රෙසිපි එකක් බලන්න ඔයාලටත් මේක ප්‍රයෝජනවත්ද කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අල ටික සෝදලා පිරිසිදු කරගෙන වතුර ටික ඉවත් කරගන්න. වතුර ටික ඉවත් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් අල ටික ග්‍රේටරේ තියෙන ලොකු සිදුරු වලින් අල ටික ග්‍රේට් කරගන්න. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අල ගන්න පුළුවන්. මෙතන ලොකු අල නිසා මම අලගෙඩි දෙකක් තෝරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අල ටික ග්‍රේට් කරගන්න. ග්‍රේට් කරගත්ත අල ටික මේ වගේ බෝල් එකකට දාලා මතක ඇතුව අල ටික වැහෙනකම් වතුර එකතු කරගන්න. විනාඩි 5ක් විතර අල ටික මේ විදිහට තියලා අපි අවශ්‍ය කරන අනිත් අමුද්‍රව්‍ය ටික සෝදානම් කරගමු. බිත්තර 4ක් සෝදානම් කරගෙන තියෙනවා. මම මේක හැදුවේ මගේ පොඩ්ඩ 3 දෙනාට. ඉතින් මම බිත්තර 4ක් එකතු කරගන්නවා. බිත්තර ටිකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ගම්මිරිස් එකතු කරගන්න. ගෑරුප්පුවකින් පොඩ්ඩක් බිත්තර ටික මේ විදිහට බීට් කරගෙන අපිට අවශ්‍ය වෙනවා තව පාස්ලි කොළ පිංචක්. මේ විදිහට පාස්ලි කොළ ටික සිහින් වෙන්න කපා ගන්න. කපාගත්ත පාස්ලි කොළ ටිකත් බිත්තර මිශ්‍රණයටම එකතු කරගන්න. හරිම ලේසි, හරිම ඉක්මනින් පොඩ්ඩොන්ගේ බඩගින්න නිවන්න පුළුවන්. පොඩ්ඩොන්ගේ නෙමෙයි, වැඩිහිටියන්ටත් ගොඩක් රසවත් රෙසිපි එකක් තමයි මේක. ඉතින් හදිසියට බඩගිනි වෙලාවට හදාගෙන කන්න පුළුවන් පහසු රෙසිපියක් විදිහට තමයි අපිට මේක හඳුන්වන්න පුළුවන්. ඔන්න අල ටිකේ වතුර ටික අපි පෙරාගමු. මේ විදිහට අල ටික පෙරාගත්තට පස්සේ මතක ඇතුව තව පොඩ්ඩක් අල ටිකේ වතුර ඉවත් වෙන විදිහට හොඳින් මිරික ගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලට බටර් හොයාගන්න අපහසු නම් තෙල් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. මේ වගේ පුංචි බටර් කෑල්ලක් සෝස් පෑන් එකට දාලා අලවලට අවශ්‍ය කරන ප්‍රමාණයට ලුණු එකතු කරගෙන හොඳින් කවලම් කරලා අර සෝස් පෑන් එක ඔයාලා සූදානම් කරගත්ත අල ප්‍රමාණයෙන් භාගයක් හරියට අඩක් ඒ සෝස් පෑන් එකට එකතු කරගන්න. ඊට පස්සේ ඔයාලා පාස්ලි කොළ එකතු කරගත්ත බිත්තර ටික මේ අල ටිකට උඩින් එකතු කරගන්න. දැන් විනාඩි 5ක් අඩුම අඩු ගින්දරේ මම සෙල්සියස් අංශක 20ට දාලා තියෙන මගේ ලිපේ අඩුම අඩු ගින්දරේ විනාඩි 5ක් වහලා තියාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට චීස් පෙති කීපයක් එකතු කරගන්න. මේ චීස් පෙති හොයාගන්න නැත්නම් ඔයාලට ග්‍රේට් කරගත්ත චීස් ටිකක් වුණත් එකතු කරගන්න පුළුවන්. චීස් ටික එකතු කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඉතුරු වෙලා තියෙන අල ප්‍රමාණය මේක උඩින් අතුර ගන්න. ඊට පස්සේ ඔයාලගේ කැමැත්ත අනුව තව ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න පුළුවන්. තවත් විනාඩි 5ක් වහලා තිබ්බා. මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරව ගත්තා. ඔන්න දැන් මේ හරවගත්ත එක අපිට පරිස්සමට සෝස් පෑන් එකේ අනිත් පැත්ත තඹ ගන්න අවශ්‍ය නිසා මෙන්න මේ විදිහට සෝස් පෑන් එකට දාලා නැවත වතාවක් තවත් විනාඩි 5ක් විතර තැම්බෙන්න තියාගන්න. මතක තියාගන්න ගොඩක් අඩු ගින්දරේ තමයි අපි මේක තඹ ගන්න ඕනේ. අපේ අල ටික තැම්බෙන්න අවශ්‍ය නිසා තව විනාඩි 4කින් මම ලීප ඔෆ් කරා. එකල තව විනාඩියක් විතර වළඳ තියලා තමා මම මේ බාගත්තේ. බලන්න හරිම ලස්සනයි. ඒ වගේම තමා හරිම රසයි. ලස්සනට අපිට මේක කපා ගන්නත් පුළුවන්. ඉතින් ඕන කෙනෙකුට ගෙදර කන්න පුළුවන් ජාතිය රසවත් රෙසිපි එකක්. ඔයාලටත් යෝජනා කරනවා අත්හදා බලන්න. අත්හදා බලලා ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. ඉතින් එහෙනම් තවත් අලුත් රසබර රෙසිපි එකකින් අපි ඉක්මනින් හමු වෙමු. ඔයාලා හැමෝටම නිරෝගී බව රජයන සුවදායී හෙට දවසක්. ආයිබෝවන්. මම මදු කොඩිතුවක්කු.